ආයිබෝවන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා travel with chef YouTube channel එකට. අදත් මම රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි මේ කජු තෙල් දාලා හදාගන්න විදිය. ඉතින් මේ කජු හදන විදි විවිධ විදිහට හදන්න පුළුවන්. නමුත් තවන්ට ප්‍රිය විදියට තමන් කන්න කැමති විදියට මේ හදන්න පුළුවන්. ඉතින් අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ කජු කිරි මුකුත් දාන්න නැතුව තෙලෙන් අපි හදාගන්න විදිය. අපි බලමු මේකට මොනවද මේ අවශ්‍ය ද්‍රව්‍ය කියලා. ඉතින් මේ තියෙන්නේ මේ තම්බාගත්ත මේ කජු. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ කජු මේ මෙන්න මේ වගේ පියලි කරපේ ගන්නත් පුළුවන් නැත්නම් මේ වගේ කජු පිටින් ගන්න පුළුවන්. දැන් පිට රට වෙනකොට ගොඩක් අයට මේ විදිහටම හොයාගන්න බෑ. නමුත් ඔයාලට මේක තම්බලා දැන් මේක තම්බපු නිසා ඔයාලට ඕන මේක පියලි කරගන්න පුළුවන්. දැන් මේ විදිහට දැන් ගලවලා ගන්න පුළුවන් මේ ආකාරයෙන්. ඉතින් මේක ලේසි නමුත් මේ විදිහට හදාගෙන හදන්නත් පුළුවන්. නැත්නම් මේ විදිහට මේක හදාගන්නත් පුළුවන්. ඉතින් මේකෙදි මම තම්බද්දි කරේ ලුණු සල්පයක් දාලා කහ කුඩු සල්පයක් දාලා මේක හොඳට තම්බගත්තා. තම්බ ගන්නකොට ගොඩාක් තැම්බෙන තම්බන්න එපා. නැත්නම් මේ කුඩු වෙලා යවෙන්න පුළුවන්. සාමාන්‍ය විනාඩි 10ක් වගේ තැම්බෙනකොට ඕ 15ක් හොඳටම ඇති. ඊළඟට අවශ්‍ය වෙන ලුණු අපිට අවශ්‍ය වෙන උඹල කට්ටියක් අවශ්‍ය වෙනවා. ඊළඟට අපිට අවශ්‍ය වෙනවා මේ සුදු ලුණු. ඊළඟට මෙතන තියෙන ඉඟුරු තියෙනවා. තුන පහ තියෙනවා. කහ තියෙනවා. මිරිස් කුඩු තියෙනවා. අවු මිරිස් තියෙනවා. ලුණු කරපිංච. ඊළඟට අපිට පුළුවන් මේ කරපිංච සමග මේ කුරුඳු පොතු අබ. ඉතින් මෙන්න මේ ස්වල්පේ තමයි ටික තමයි අපිට අවශ්‍ය වෙන්නේ. නමුත් ඔයාලට ඕන නම් කෑලි මිරිස් ටිකක් එකතු කරන්නත් පුළුවන්. I think ඒක ඔයගලන් කැමැත්ත. නමුත් මිරිස් කුඩු වලින් මේක පාට කරලා ලස්සනට ගන්න පුළුවන්. ඉතින් ඒක තමයි මම ප්‍රධාන වශයෙන් පාවිච්චි කරන්නේ. ඕන අවසානයේ ගම් මිරිස් කුඩු ටිකුත් එකතු කරන්න පුළුවන්. ඉතින් ඒක ඔයාලා කැමැත්ත. ඉතින් අපි බලමු දැන් මේක කොහොමද හදන්නේ කියලා. ඉතින් අපිට මේ Tamanට කැමති තියෙන පෑන් එකක් මේ වගේ රත් තියාගෙන හට්ටියක් ලෑස්ති කරගෙන අපි ඉස්සෙල්ලම කරන්නේ හට්ටිය රත් වෙන්න ඇරලා ඊට පස්සේ තෙල් ටිකක් අපි මේ විදිහට එකතු කරනවා. ඉතින් මේකෙදි vegetable oil පාවිච්චි කරන්න පුළුවන්, හෝ පොල් තෙල් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ වගේ ප්‍රමාණය හොඳට මේක රත් වෙන්න අරින්න ඕන. ඊට පස්ව මම මේකට එකතු කරන ලුණු ටික. ඉතින් මේ ඔක්කොම ඔයගොල්ලෝ දන්නවා ඇති මේක සාමාන්‍ය ටෙම්පරාදු කරගන්න විදිහට මේ ටික ඔක්කොම ටෙම්පරාදු කරගන්න පුළුවන්. ඒත් එකම අබෑර ටිකුත් මම එකතු කරනවා. සාක්ෂි හොඳ රත් වෙලා තියෙනකොට අබ ටිකත් එකතු කරන්න පුළුවන්. ඔයාලට අබ ඇට හෝ අබ නැත්නම් මේ කුඩු කරගත් එකත් පාවිච්චි කරනවා. ඒක හැබැයි අවසානයේ තමයි පාවිච්චි කරන්න ඕනේ. ඊළඟට කුරුඳු පොතු. අවු මිරිස්. ඊළඟට ඉඟුරු සල්පයක් මම එකතු කරනවා. ඒකෙන් තවත් සුවඳ එනවා. ඊළඟට රසයත් ඒ විදිහටම එනවා. ඊළඟට මේ ගාලික් කපාගatti ගාලික් වල ගොඩාක් කරන්නේ මේ ගොඩාක් තුනී කරන්න එපා. ඒක හීනෙට කපන්න එපා සාමාන්‍යයෙන්. නැත්තම් ගාලික් ටික වෙන්නේ තැම්බිලා පිච්චිලා යනවා. ඉතින් ගොඩක් තැම්බෙන්න අවශ්‍ය නැහැ. පිච්චිලා යන්න අවශ්‍ය නැහැ. මේ සුදු ලුණු ටික. ඉතින් මේ විදිහට අපි මේක කලවම් කරගන්න. ඉතින් අපි ඊට පස්සේ කරපිංච ටිකත් මේ විදිහට එකතු කරගන්න. ඉතින් මේ ටික හොඳට මේ වගේ බැදිද්දි හොඳ සුවඳකුත් එනවා. මේ ටික මේ ක්‍රිස්පි ගතිය අඩු වෙනකන් ඒ කියන්නේ ලුණු වල තියෙන එළවලු වල ක්‍රිස්පි. ඒකට තැම්බිලා කියලා බලාගන්න මේ විදිහට. ඒ ක්‍රිස්පි ගතිය අඩු වුණාන් පස්සේ ඊට පස්සේ අපිට එකතු කරගන්න පුළුවන් මේකට ගින්දර පොඩ්ඩක්ම අඩු කරගන්න දැන් 3-5 ටික. ඒකෙදි 3-5 ගොඩ දාන්න එපා. ටිකක් වෙන දාන්න. නැත්තම් මොකද කිරිත් දාන්න නැති නිසා නැත්තම් තිත්තරහක් වෙන්න පුළුවන්. ඊළඟට තමයි මිරිස් කුඩු අවශ්‍ය විදියට එකතු කරගන්න. දැන් ඔයාලට පේනදී පාට ඉක්මනින් වෙනස් වුණා. ඊළඟට කහ කුඩු ටිකක් එකතු කරාම තවත් පාට වෙනස් වෙනවා. මෙන්න මේ වගේ පාටක් එනවා. තා පොඩ්ඩක් ඕන මිරිස් කුඩු අපිට එකතු කරගන්න පුළුවන්. ඒත් මේක ගොඩක් වෙලාවට හදන්නේ ටිකක් පොඩ්ඩක් දැවිල්ල ගතියට හදන්න. වියලි විදියට තමයි. ඒ කියන්නේ වේල ගන්න අපි මේ කජු එක. ඉතින් උඹලට කැමති නම් දාන්න. නැත්නම් මේක ভেජිටේරියන් මීල් එකකට හදනවා නම් උඹලකට නොදා ඉන්න. ඊට පස්සේ උඹලකටත් මම මේ වෙලාවේ දා ගන්න එකතු කරන මේ විදියට. ඊට පස්ව මම කජු ටිකත් එකතු කරනවා මේත් එක්ක. මේක හරි ලේසි ඉක්මනින්ම හදා ගන්න පුළුවන්. ඊට පස්සේ ගින්දර පොඩ අඩු කරන්න. ඊට පස්සේ මේක හොඳට කලවම් කරගන්න.
ඊට පස්සේ මම මේකට එකතු කරනවා ලුණු ස්වල්පයක්. ලුණු අවශ්‍ය විදිහට බලලා එකතු කරගන්න. මේක හොඳට කලවම් කරගන්න. දැන් ඔයාලට ඕන නම් කෑලි මෙලිස් ඕන නම් තව කෑලි මිරිසුත් මේකට එකතු කරගන්න පුළුවන්. ඉතින් මේ තමයි මම අද හදාගත්ත කජු එක. ඉතින් මේක මම තෙලෙන් අද හදලා තියෙන්නේ. ඉතින් මේක ඇත්තටම මේ විදිහට හදාගත්තාම විශේෂ දෙයක් තමයි මේක ගොඩක් වෙලා තියාගන්න පුළුවන් එළියේ නරක් වෙන්නේ නැහැ. සමහරට මේ කැජු එක ඔයගොල්ලෝ හදනවා ඇති මේ කිරි දාලා. ඉතින් ඒ විදිහට හැදුවාම සමහරට ඉක්මනින්ම නරක් වෙන්නත් පුළුවන්. ඉතින් මෙන්න මේ ආකාරයෙන් හැදුවාම පස්සේ මේක තියාගන්නත් පුළුවන්. ඊළඟට පොඩි රසයකුත් තියෙනවා. වෙනසක් තියෙනවා. මේක දැවිලට හදන්නත් පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට මේ විදිහට හදලා බලන්න. මේක සීතකරණෙත් දාලා සතියක් වුණත් ඊට වැඩි තියාගන්න පුළුවන්. මේක හොඳ රසවත් කෑමක්. ඉතින් මම හිතනවා අද වීඩියෝත් ඔයගොල්ලෝ බොහෝ දේ ඉගෙන ගන්න ඇති කියලා. නැවතත් මෙවැනි මාළුතු වීඩියෝ හමුවෙනතුරු අදට ගිහින් එන්න. ඔබට සුබ දවසක්. ආයිබෝවන්.